දේශනා කොට වදාළා, යථාපි පුප්පරාසිම්හා කෛරා මාලා ගුණේ බහු ඒවං ජාතේන මච්ඡේන කත්තබ්බං කුසලං බහුං කියලා. යම්සේ මල් නෙලන්නෙක් බොහෝ මල් නෙලා ගන්නවද, ඒ මල් වලින් අපූර්ව මාල හදනවා. පින්නතුනි, එක එක දවසට විවිධ විවිධ මල් මාල, පාට පාට මල් වලින් බොහොම ලස්සන මල් මාල ගොතනවා. අපේ ජීවිතෙත් ඒ වගේමයි. කත පුණ්‍ය කළ පින් ඇති බව. මේ දහම් කරුණු අහනකොටත් ඔබ හැම වෙලාවෙම ඔබ දිහා බැලිය යුතුයි.